අයට පිළිගන්න එපා. ඒ ලෙවල් අපි කළ ඒ කාලේ පිස්සු නැතුවා කියලා. පන්තියේ සර්ටත් හොර රහසේ අඩු පාඩු නොතිබෙනා වැඩක් නොවෙයි කියලා. දැන් ඔබට අමතකද කොමසාරිස්තුමා? මොන දේ කළත් සතියකින් අන්තිම ගොඩ දාන්නයි හිතුවේ එක්සෑම් එක. මොන දේ කළත් ඒ ලෙවල් සෙට් එක ඇයි දුන්නේ පේපරෙන් අපිට ගේම? අම්මේ මහ මෙරක් වගේ උස ටියුට් ටික මගේ පෙරලලවත් තිබුණේ නෑනේ මං පෙරදිනේ. ඒ නිසානේ තනි පැහැකොට මගේ ඇඬුනේ ඒ ලෙවල් පේපරේ දුටු වෙලේ. අඩුපාඩු නොතිබෙනා වැද්දෙක් නොවෙයි මෙමා. ඇයි මෙහෙම කළේ අපිට කොමසාරිස්තුමා? කෝටියක් 33 දෙවියන් ආලෝකේ එක උත්තරයක්වත් මට කිව්වේ නෑනේ. අන්තිමේ ලාවට පාඩම් කරපු දේ හදලා ගොතලා ලිව්වේ මං පේපරේ. ඒ ලෙවල් කළා අපි ජොලියෙන් හිටියා. ප්‍රතිඵල ළඟ ළඟම එනවා රංචි වුණා. මගේ ඔළුව කැරකුණා ලියු පත මතක් වුණා. රෑ හීනෙන් පවා බය වෙලා හැරුණා. ගමේ ඇන්ටිලා පවා රීඩර් එක දමා ඉන්නේ මගේ ප්‍රතිඵල දැනගන්න බලා. මොන දේ කළත් රිසල්ට් එක එනවමයි. බෝධිමක් අද හෙටම හෙව්වොත් හොඳයි. වීකෝගේ සර්ප්‍රයිස් ගැන නම් බයයි. හෙට උදේ ප්‍රතිඵලය දෙයි දෝ සැකයි. වරද පිළිගන්න එපා. ඒ ලෙවල් අපි කළ ඒ කාලේ පිස්සු නැතුවා කියා. පන්තියේ සර්ටත් හොර රහසේ අඩුපාඩු නොතිබෙනා වැද්දන් නොවෙයි කියා. දැන් ඔබට අමතකද කොමසාරිස්තුමා? මොන දේ කළත් ඒ ලෙවල් සෙට් එක පූජා කරන්නම් මලක් ඔබ හට. මෙන්න වැන්දා කොමසාරිස් අපි ඔබට උන් හිටි තැනත් නැති නොකරන්න අපිට..